කොරියාවේ වැඩ කරන තරුණයෝ මට එව්වා. ඒක මැෂින් වල ගහගෙන ඉන්නවා මොකක්ද? නේ අර අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. ඒ තරුණයා ඒක මැෂින් එකේ ගහලා තියෙන්නේ මං අහුවේ ඇයි කියලා. නෑ හාමුදුරුවනේ, අවුරුදු 18ක් ඔය මැෂින් එකේ වැඩ කරපු කොල්ලගේ අත ඔය මැෂින් එකට අද උදේ ගියා කිව්වා. පහුවදා ගහගෙන ආවලු මොකද්ද? අර අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙනවද? කවදාවත් වෙන්නේ නෑ. වෙන්නේ මොකද්ද කියලා අපිට හිතා ගන්නවත් බෑ පින්නතුනේ. එහෙම තැනක එහෙම මට්ටමක ඉන්නේ. ඒ නිසා එක තප්පරයක්වත්.